අද නොවැම්බර් මාසේ 7 වෙනිදා යුනිටි ප්ලාසා එකේ රීಓපනින් එක සිද්ධ වෙනවා දවල් 12 ඉඳන් හවස 5 වෙනකන්. ඉතින් මටත් ඒකට ඉන්වයිට් එකක් හම්බුණා. දැන් ඉන්නේ මම බත්තර මුල්ලේ. කොහොම නමුත් මම ඊට කලින් vlog කරලා නැති හින්දා vlog එක නිකන් මොන වගේ වේද කියලා මම දන්නේ නැහැ. පළවෙනි පාරට කරන්නේ. එහෙනම් මෙතනින් මම පිටත් වෙන 11 මාට විතර ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යුනිටි ප්ලාසා එකේ රීಓපනින් එක මොන වගේද සිද්ධ වුනේ කියලා. එහෙනම් අපි යමු. ඉතින් ඔයාලට කිව්වා වගේ මේ වෙනකොට මම ඉන්නේ අලුත් තුණු යුනිටි ප්ලාසා එක ඉස්සරහා. ඉතින් යුනිටි ප්ලාසා එක ගැන ඔයාලට අනුතුමින් කියන්න දේවල් නැහැ. ලංකාවේ මේ වෙනකොට ඕනම ටෙක් ෆීල්ඩ් එකක අවශ්‍ය කරන දේවල් වලින් 60%කට වඩා වැඩි ප්‍රමාණයක් සම්පූර්ණ වෙන්නේ මේ යුනිටි ප්ලාසා එක ඇතුලේ. ඉතින් මේක රීලොන්ච් එක අද සිද්ධ වෙනවා නොවැම්බර් මාසේ 7 වෙනිදා. ඔයාලට පේනවා ඇති බිල්ඩින් එක මාරම ලස්සනයි. කලින් තිබ්බ දුඹුරු පාට බිල්ඩින් එකක් මේ වෙනකොට ඒක නිල් පාට ෆියුචරිස්ටික් ගතියක් ඇවිල්ලා තියෙනවා. සහ ඇතුලේත් ගොඩක් දේවල් වෙනස් වෙලා තියෙනවලු. ඉතින් අපි ඇතුලට ගිහිල්ලා බලමු මේක අලුත් වෙලා තියෙන දේවල් මොනවද සහ මේකේ පැනල් ඩිස්කෂන් එකක් අද තියෙනවා හවස 3ට. ඉතින් ඒකටත් සහභාගී වෙන්න ඕනේ මමයි ප්‍රදර්ශන අයියා ඉන්නේ. ඉතින් මේක ඇතුළට ගිහිල්ලා shops වලටත් ගිහිල්ලා අපි බලමු මොනවද මේක ඇතුලේ අලුත් වෙලා තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අමතක නොවන තරම් වෙන පුළුවන් මම දැන් පහේ තමයි ඉඳලා මේ අපි දැන් ෆොටෝ එකක් ගහනවා. ෆොටෝ එක ගහලා මේ පේනවනේ සාම්පලුත් බලනවා. අපිට මේක ඉවර කරගෙන ෆෝටෝ වෙන්න එක. බ්‍රීෆ් එකට. මොකද හවස 3ට මේකේ පැනල් ඩිස්කෂන් එකක් තියෙනවා. ඉතින් මම ප්‍රදර්ශන අයියයි. ඉතින් අපිට ඒක බ්‍රීෆ් කරන්න එන්න කියලා තියෙනවා. දැන් වෙලාව කීයද? 2:30යි. හරියටම තව පැය භාගකින් පැනල් ඩිස්කෂන් එක පටන් ගන්නවා. බලමු. යා. එනේ ලිෆ්ට් එකත් අලුත් වෙලානේ නේ. මොකද අලුත් වෙච්ච දේවල් ලිෆ්ට් එකත් පෙන්වන්නේ. ලයිට් දාලා නිල් පාටයි ලිෆ්ට් එක. ඔව් බිල්ඩින් එක නිල් පාටයි. ආතිය නෝගන්න නම් මේක. opportunities මොනවාද ඒකට global tech industry එක දිහා බැලුවොත් අපි කොතනද ඉන්නේ? ඒ වෙලාව අපිට එක කාඩ් එකක් පොප් අප් කරගෙන මේකෙන් යන්න පුළුවන් හැමෝම ඉඳන්නේ ඇක්ටිව් පාර්ට් එක සම්පූර්ණයෙන් ඒක රිප්ලේස් කරන්න යනවා. මේක කරන්න දෙයක් නෑ තමයි තාක්ෂය. දෙන්නෝ ලකුණු දෙකෙන් තිබ්බා. අනිවාර්යයෙන්ම ඒ අයිතම ඉස්සරහා ලෝකෙම පාලනය කරන තැනට එන්නේ ෆෝන් එක. හේතුව තමයි අද මම ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් වෙලා ඉන්නේ මොබයිල් ෆෝන් එකක් තියෙන හින්දා. මොකද ලංකාවේ මම හිතන්නේ කම්පියුටර් එකක් තියෙන ප්‍රතිශතයක් ගත්තා තියෙනවා 30ක්. අපි දැන් පැනල් ඩිස්කෂන් එක ඉවර කරලා දැන් පල්ලෙහාට ආවා shops ටික බලන්න. පේනවනේ නිෂා. අවුරුදු 4කට පස්සේ 5කට පස්සේ සෙට් වෙන්නේ. මේ ඉන්නේ කවුද? M-Tech. Hi bro. Hi. පඩිපෙල් බහින.
authorized capital of 100 million rupees. In 1991, Onali Holdings was listed on the Colombo Stock Exchange. Welcome to this momentous occasion that we are all gathered here today to witness new beginnings in terms of a grand relaunch of the well-known term Unity Plaza. ඉතින් ඔය විදියට නයිට් ෆන්ක්ෂන් එක ඉවර වුණාට පස්සේ අපි සතුටින් කාලා බීලා ගෙදර ආවා. මේ ටික පෙන්වන්න ඕනේ නෑනේ.